ආයුබෝවන්. ඉතින් ගොඩක් අය අපෙන් මැසේජ් කරලා ඇහුවා රුපියල් 25,000ත් 28,000ත් අතර වගේ මොනවද ගන්න තියෙන හොඳ ෆෝන් කියලා. ඉතින් මේවා කියන්න ඕනේ මේවා බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් නෙමෙයි. ඉතින් බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් තියෙන ෆෝනුත් තියෙනවා. මේවා ෂෝරූම් කන්ඩිෂන් ෆෝන්. ඒ කියන්නේ ෂෝරූම් වල යූස් කරපු ෆෝන්, ෂෝරූම් වල ඩිස්ප්ලේ දාපු ෆෝන් කවුරුත් යූස් කරලා නැහැ. ඒ කියන්නේ පර්සනල් යූස් කරලා නැහැ. කවුරුත් අර ඔය අබාන්ස් එකට, සිංගර් එකට, ඩයලොග් එකට වගේ ගියාම අර ෂෝරූම් එකේ තියෙන අන්න ඒ වගේ ෆෝන්ස් තමයි මේවා. ඉතින් මේ ෆෝන්ස් ගැන අපි වීඩියෝ එකේ කතා කරමු. ඉතින් කියන්න ඕනේ මේවා ගෙවන්න ඉදිරියට දෙන්නම් ඔයාලට මේ විදිය අපිට ගෙවන්න ගන්න හැකියාවක් නැහැ. මොකද ඒකේ ඒ ඩොකියුමන්ට් ප්‍රොසෙස් එක අපි ගෙවන්න ගන්න එකේ අපේ කම්පැනි එක පැත්තෙන් කරගෙන යන ගමන් තමයි තියෙන්නේ. ඉතින් අඩුම ෆෝන් එකේ තියෙන රුපියල් 23,000කට මං ඒ 23,000කට තියෙන ෆෝන් එක මොකක්ද කියලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් රුපියල් 23,000ට තියෙනවා මෙන්න මේ ZTE Blade A 53, ඒ නැත්තම් එහෙම නැත්තම් ඒ 53 කියන ෆෝන් එක. මේක රුපියල් 23,000කට වගේ ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මේක ගැන කතා කරනවා නම් මේකේ ෆින්ගර් ප්‍රින්ට් රීඩර් එක තියෙනවා. ඊට පස්සේ කැමරා සෙටප් එක මෙන්න මේ විදිහට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. කැමරා සෙටප් එක මෙන්න මේ විදිහට තියෙනවා. ඊට අමතරව මේකේ 32 GB සහ 2 GB RAM සහ ROM වශයෙන් තමයි තියෙන්නේ. මේකත් බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් එක තියෙනවා. මේකට අමතරව ඔයාලට අපි චාර්ජර් එක සහ ටෙම්පර් එක මේකේ ෆ්‍රී ලබා දෙනවා. ඉතින් මේකත් දිවයින පුරා ඕනම තැනක ඩෙලිවරි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ෂොප් එකට ඇවිල්ලා ඔයාලට මිලදී ගන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙනවා A36 කියන ෆෝන් එක. මේක රුපියල් 22,800කට දෙන්නම්. මේකත් ගොඩක් හොඳ ෆෝන් එකක්. මේකෙත් ෆුල් සෙට් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා 64 සහ 6 GB වශයෙන් තමයි තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකත් ගොඩක් හොඳ ෆෝන් එකක්. මේක රුපියල් 22,800කට වගේ ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේකේ සීමිත ස්ටොක් එකක් තමයි තියෙන්නේ. ඒ හින්දා ඕන අය ඉක්මන් කරන්න. ඉතින් මේකත් ලංකාවේ ඕන තැනකට ඔයාලට ඩෙලිවරි කරගන්න පුළුවන්. හරි. ඉතින් මේක ගැන කතා කරනවා නම් මේකේ 64 GB සහ 6 GB RAM සහ ROM තියෙනවා. ඊට අමතරව ඔයාලට මම ෆෝන් එක අරන් පෙන්නන්නම් එළියට. ගොඩක් අලුත් ලුක් එකක් සහ මොඩර්න් ලුක් එකක් තියෙනවා. මේකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් WhatsApp message එකක් ඔය දාලා කලර්ස් මොනවද තියෙන්නේ කියලා අහගන්න. මේ හීරීමක්වත් වෙලා නෑ සුපිරිම කන්ඩිෂන් ෆෝන් එක. මේක රුපියල් 22,800කට වගේ ඔයාලට දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ 836 ෆෝන්ස් තියෙනවා ඔයාලට කිහිපයක් දැනට සීමිත ස්ටොක් සංඛ්‍යාවක් තමයි තියෙන්නේ. ඊට අමතරව 25,800 සහ 28,650ට තියෙනවා. 25,800 තියෙනවා A56 එහෙම නැත්නම් A56 කියන මොඩල් එක. මං මේකත් ඔයාලට එළියට අරන් පෙන්නන්නම් මේ A56 කියන මොඩල් එක. මේකත් හොඳ ෆෝන් එකක්, අලුත් ෆෝන් එකක්. මේකෙත් 64 සහ 12 GB වශයෙන් RAM ROM ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා මේ. ඊට අමතරව A76 එහෙම නැත්නම් A76 කියන මොඩල් එක 28,650කට ඔයාලට ගන්න පුළුවන්. මේක 128 සහ 12 GB RAM ROM මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මම මේකත් ඔයාලට ෆෝන් එක එළියට අරන් පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි ෆෝන් එක බලා ගන්න තියෙන්නේ. ගොඩක් හොඳ ලුක් එකක් තියෙන අලුත් මොඩර්න් ලුක් එකක් තියෙන ෆෝන් එකක් කිව්වොත් නිවැරදි. ඉතින් මේක ඔයාලට රුපියල් 28,650කට වගේ ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව සාමාන්‍ය රුපියල් 14,000 13,000 වගේ ඉඳන් ෆෝන්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයත් ඕන නම් WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලා අපේ ෂොප් එකට ඉන්න කෙනෙක් නම් ෂොප් එකට ඇවිල්ලත් බලන්න පුළුවන්. ෆෝන්ස් ගොඩක් කලෙක්ෂන් එකක් අපේ තියෙනවා.